අපි ගන්නවා පහුගිය දවස් දෙක තුනේ ක්‍රිප්ටෝ මාකට් එක අප් වෙන්න ගත්තා. සාමාන්‍යයෙන් ක්‍රිප්ටෝ මාකට් එකේ තිබ්බේ 19100 වගේ ලෙවල් එකේ ඒ ඉඳලා 21000 ගණන් වලට සහ 20900 ගණන් වලට ක්‍රිප්ටෝ මාකට් එක අප් වුණා. ඉතින් අපි ට්‍රේඩින් view එක පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රේන්ජින් මාකට් එකක් තමයි මේ දවස් ටිකේම ගියේ. අර මං කිව්ව දවසත් එක්ක හරියටම ඔක්තෝබර් 25 මාකට් එක එකපාර අප් වෙන්න ගත්තා. මාකට් එක ගියා අපි බැලුවොත් 21000 කියන වගේ ලෙවල් එකට මාකට් එක අප් වුණා. ඉතින් අපි අපේ Peoeye VIP signal channel එක පැත්තට අපි ගියොත් අපිට බලා ගන්න පුළුවන් අපි මේ මාකට් එක යන්න කලින් ඇත්තටම කිව්වොත් දැන් මාකට් එක අප් වෙන්න ගත්තේ අපි ආයි ට්‍රේඩින් view එක දිහා බැලුවොත් හරියටම මේ ඔක්තෝබර් 25 වගේ අපි මෙන්න මේ පොයින්ට්ස් නැත්තම් මාකට් එක හැරෙන පොයින්ට්ස් ගැන අපි ඇත්තටම හොයාගෙන අපි අපේ සිග්නල් ගෲප් එකේ 24 දැම්මා මේ බ්‍රේක්අවුට් වගේ තියෙනවා බිට්කොයින් එකේ සහ අපි ටයිම් ෆ්‍රේම්ස් දැම්මා 4H එක 1H එක මේවා පොඩ්ඩක් බලාගෙන ඉන්න කියලා. ඊට පස්සේ අපි සිග්නල් ටිකක් දුන්නා BTC USDT කියන පෙයාර් එකේ බයි සිග්නල් එකක් දුන්නා. ඒ වගේම අපි තව තොරතුරු ටිකක් අපේ සිග්නල් channel එකේ දැම්මා. ඊට අමතරව අපි ඩොට් එකේ දුන්නා ට්‍රේඩ් එකක් බයි සිග්නල් එකක් මෙන්න මේ රේන්ජ් වලින් උඩට යන්න පුළුවන් කියලා. ඊට අමතරව අපි ආපහු සෝල් කියන කොයින් එකෙත් ඔන්න විදියට ට්‍රේඩ් එකක් දුන්නා. ඉතින් ඇත්තටම අපි දැනගන්න ඕන දෙයක් තමයි මේ මාකට් එක අපි ඇත්තටම අඳුර ගන්න ඕන කොයින් එකක් අප් වෙන්න කලින් අපි ඇනලයිස් කරලා සහ තියෙන බ්‍රේක්අවුට්ස් බලලා සහ තව කන්ෆර්මේෂන්ස් අරගෙන මේ මාකට් එකක් අප් වෙන්න කලින් තමයි අපි මේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න ඕන. අපි දැන් ට්‍රේඩින් view එක පැත්තට ගියොත් අපිට දැන් බලා ගන්න පුළුවන් දැන් සාමාන්‍යයෙන් අපි නැත්තම් Peoeye අපි මාකට් එකට එන්න උනේ මෙන්න මේ ඒරියා එකේ. දැන් ඔක්තෝබර් 24 අපි මෙන්න මේ හරියදී වගේ තමයි අපි දුන්නේ සිග්නල් ටික මෙන්න මේ වගේ. දැන් ගොඩක් කට්ටිය try කරන්නේ මොකද්ද? මාකට් එක අප් වෙද්දි තමයි යාළුවා මේ කොයින් වලට එන්ටර් වෙන්නේ. ඉතින් අපි දැකලා තිබ්බ ගොඩාක් කට්ටිය මෙන්න මේ 20600 කියන ලෙවල් එකේ සහ 20100 කියන ලෙවල් එකෙන් තමයි මේ දකින්නේ මාකට් එක අප් වෙලා තියෙන්නේ. ඒකට මොකද හිතන්නේ? කට්ටිය දෙනවා හරි බුල් රන් එකක් පටන් ගත්තා කියලා කට්ටිය මොකද ගන්න ටක් ගාලා ට්‍රේඩ් ඕපන් කරන්න ගන්නවා. ඉතින් අපි බැලුවොත් අපිට පේනවා සාමාන්‍ය 21100 කියන ලෙවල් එකේ උඩට ගිහිල්ලා එතකොට ආපහු දැන් මාකට් එක මෙන්න මේ ලෙවල් එකටම වැටලා තියෙනවා 20100 කියන ලෙවල් එකට. ඉතින් මේ හරිය සාමාන්‍යයෙන් එන්ටර් වුණ කට්ටිය දැන් ඇත්තටම යන්නේ ලොස් එකක්. ඉතින් අපි ඇත්තටම ක්‍රිප්ටෝ මාකට් එකේ ඉද්දි මේ අඳුර ගන්න ඕන මේ අප් වෙන්න කලින්. එතකොට අපිට පුළුවන් ට්‍රේඩ් එන්ට්‍රි එකක් අරගෙන ලස්සන ප්‍රොෆිට් එකක් අරගෙන මාකට් එක අප් වුණාට පස්සේ ඒ වලින් අයින් වෙලා අපේ ප්‍රොෆිට් එක බුක් කරගන්න. එතකොට අපි මේ අපේ සිග්නල් ගෲප් එක ඔන්න ඔය විදිහට තමයි අපි සිග්නල්ස් දුන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපි දුන්න .coin එකේ ටේක් ප්‍රොෆිට් වැදිලා තිබ්බා. ඊට අමතරව අපි දුන්න හරියටම අපි දුන්න මේ ඒරියාස් වලින්මයි හැරලා තිබ්බේ ගොඩක්. කියන අපි දුන්න coin ටිකම. එතකොට අපි සිග්නල් එක දුන්නා අපි ඔයාලගේ තියෙන ප්‍රොෆිට් එකකින් යම්කිසි කොටසක් බුක් කරගන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන් අර අපි දීලා තිබ්බ coin ටික. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අර අපි දුන්න සිග්නල් ටිකේ ප්‍රොෆිට් එක සාමාන්‍යයෙන් ඩොට් එක ගිහලා තිබ්බ 113ක වගේ ගේන් එකක්. ඒ කියන්නේ අර ලෙවරේජ් නොකර දැන් අපි අයිඩියා එකක් විතර ගත්තොත් අපි ට්‍රේඩ් ඩොලර් 100ක් දැම්මම නම් ඩොලර් 13ක් විතර ප්‍රොෆිට්. එහෙනම් ඉතින් අපිට ඩොලර් 100 ලෙවරේජ් කරලා වගේ දාන්න තිබ්බ 5න් විතර. එහෙනම් ඉතින් අපි ඩොලර් 75ක් විතර ප්‍රොෆිට් 100 දාලා. ඉතින් මේ විදිහට ප්‍රොෆිට් කරගන්න දැන් අපි ඩොට් සිග්නල් එක දිහා බැලුවොත් ඇත්තට මේක ඕල්මෝස්ට් 113 වගේ percentage එකකින් අප් වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට එකකින් අයිඩියා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඩොලර් 100ක් කෙනෙක් දැම්ම නම් අපිට එතන ඩොලර් 13ක විතර ප්‍රොෆිට් එකක් යට ඇවිල්ලා ওই දවස් දෙකට. ඉතින් අපිට ෆියුචර් එකේ ඕන ලෙවරේජ් කරලා ට්‍රේඩ් කරන්නත් පුළුවන්. ඉතින් යා ඩොලර් 100 5x වගේ ලෙවරේජ් කරලා ට්‍රේඩ් කරා නම් එයාට සාමාන්‍යයෙන් ඩොලර් 65ක විතර ප්‍රොෆිට් එකක් තියෙනවා. يعني ඩොලර් 100ක් දාලා ඩොලර් 65ක් කර ලෙවරේජ් කතාවත් එක්ක. ඉතින් ඔය හයි ලෙවරේජ් කරන එක නම් අපි අනුමත කරන්නේ නැහැ. ඉතින් ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් අපි සෝල් කියන එකෙත් දුන්නා. ඒකේ ටෝටල් ගේන් එක 114ක් වගේ තිබ්බා. ඉතින් අර කතාවම තමයි ඩොලර් 100ක් දැම්ම නම් ඩොලර් 70ක් විතර ප්‍රොෆිට් කරගන්න තිබ්බා ලෙවරේජ් කරලා. නැත්නම් ලෙවරේජ් නොකර ඩොලර් 14ක් වගේ අපිට කැච් කරගන්න තිබ්බා. BTC එකත් එහෙමයි. BTC එකෙත් 6.35ක වගේ ටෝටල් ගේන් එකක් තිබ්බා අපි දුන්න ඒරියාස් වලින්. ඒත් එක්ක මේ මාකට් එක අප් වෙනවත් එක්ක අපි දැක්ක මේ දැන් අපි නිවුස් ගෲප් එකේ දැම්ම අපේ ගොඩක් මේ මාකට් එකේ දාන් හිටපු ට්‍රේඩ්ස් ලික්විඩේට් වෙලා තිබ්බා. ඇත්තටම ඉතින් මේ ලික්විඩේට් වෙනවා කියන්නේ අපි ගාව තියෙන ෆන්ඩ් එක නැතුව යන එක. ඒක ඉතින් ගොඩක් මේවට හේතුව තමයි ඇත්තටම හරි ට්‍රේඩර් කෙනෙක් නම් හරියට ඇනලයිස් කරලා ට්‍රේඩ් කරන කෙනෙක් නම් හරි මනි මැනේජ්මන්ට් එකක් දෙනවා නම් ලික්විඩේට් වෙන්නේ නැහැ. යා කවදාකවත් ගොඩක් කට්ටිය මේ තණ්හාව ඉස්සරහට දාගෙන ඉක්මනට ප්‍රොෆිට් ගන්න බලාගෙන කරන්න යන කට්ටිය තමයි අපි දැන් දැක්ක සෑහෙන ප්‍රමාණයක් ඩොලර් මිලියන 800ක් විතර ලික්විඩේට් වෙලා තියෙනවා. BTC පම්ප් එකත් එක්ක ගොඩක් ෂෝට් ට්‍රේඩ්ස් ඕපන් කරන් හිටපු කට්ටිය තමයි මෙන්න මේ විදිහට වෙලා තිබ්බේ. ඉතින් ඔයාලා ට්‍රේඩ් කරන්න යනවා නම් අනිවාර්යෙන් දැනගන්න ඕන දෙයක් තමයි ඒ කියන්නේ හරියට දැනුම එකතු කරගෙන සහ මනි මැනේජ්මන්ට් එක අනිවාර්යෙන් තියෙන්න ඕන. ඔය ගොඩාක් කට්ටිය අපි දැකලා තියෙනවා ෆියුචර් ට්‍රේඩ් කරන්න ගිහලා ලික්විඩේට් වෙනවා. අපි සෑහෙන අහලා තියෙනවා ලික්විඩේට් වුණා සහ ලික්විඩේට් වුණා තිබ්බ ඔක්කොම ටික ඉවරයි කියලා. ඉතින් මේ ගොඩක් අර මනි මැනේජ්මන්ට් එක නැති නිසා තමයි මෙන්න මේ දේ වෙන්නේ. හරියට තමයි මනි මැනේජ්මන්ට් එකක් තියෙනවා
තමන් කියනවත් ලික්විඩේට් වෙන්නේ නැහැ. මොකද තමන්ට පුළුවන් රිස්ක් එක අවම කරගන්න සහ ලොස් එකක් ගියොත් ඒ ලොස් එක කව කරගන්න පුළුවන් හරියට මනි මැනේජ්මන්ට් කරලා ට්‍රේඩ් කරන කෙනෙක්ට. ඉතින් ඔන්න ඔය විදිහට තමා ওই දවස් 3-4 අපේ ගෙවුනේ. අපි ඔන්න ඔය විදිහට තමා BTC පම්ප් එකත් එක්ක අපි සෙල්ලම් කරේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වගේ ඔයාලට අවශ්‍ය කරන ට්‍රේඩින් ටිප්ස් ටිකක් අරගෙන ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා තියන්න සහ අපේ පල්ලෙහා description එකේ තියෙනවා ඔයාලට අවශ්‍ය වෙන WhatsApp group වල link සහ අපේ social media වල links පල්ලෙහා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් description එකේ කියවලා idea එකක් ගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.